ඔව් අඩි 3කට වඩා දිගයි අයියේ. දිගයි නේ. ඔව් අඩි 3කට වඩා දිගයි. කැත නැද්ද මල්ලන්න? අපෝ මං අත එහෙම අවුලක් නෑ. මම ඉතින් සර්පයොත් එක්කමනේ ඉන්නේ. ඉතින් මම නයි පොළොංගු අල්ලන එක ඉතින් මේක ලොකු දෙයක් ඔව් නෑ නෙමෙයි. ලොකු සත්තු අල්ලන. පිටු වෙන්නේ. බයත් නෑ එහෙම. එහෙම බය නෑ නෑ. ඒ කියන්නේ මෙයාව නිකන් අල්ලන්න පුළුවන් මේ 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 නෑ, එකක් එහෙම නැතුව. මේ ඒ කියන්නේ මෙයාට හපන්න උනත් පුළුවන් ඉතින් හපනවා මේ ඒ කියන්නේ. ඔව් නේ. මෙයාට තාම හුරු නෑනේ මාව. ඔව්. මේ මෙයා ගෑනු සතෙක්ද එතකොට? මෙයා නම් මේක වැඩක් නෑ අපිට. මෙයා නම් පිරිමි සතෙක්. ඇයි පැටව් දානවද? ගෑනු සත්තු පැටව්. ගෑනු සත්තු පැටව් දාන්න පුළුවන් ඉතින් ඒ කියන්නේ මේ මේගොල්ලන්ගේ අර මේ සංසර්ගයේ මේ හැසිරෙන කාලේ තමයි මේක. මහත බලන්නකො හිටන්. ඔව්. එතකොට ඔය හබරලා කියන එක නෙමෙයි. නෑ නෑ හබරලා කියලා ඇත්තටම සර්පයෙක් නෑ හබරලා කියලා. එහෙමද? හබරලා කියලා මිනිස්සු සර්ප වර්ග තුනකට කියනවා. මෙහෙ එක ජාතියක් නම් ඉන්නවා. මේ අනිත් ජාතිය මෙහෙ නෑ. ඔව් අන්දා ගහ ගන්නවා. ඔය ඒ සතාගේ හැටි. මේගොල්ලෝ සාමාන්‍ය මේ බිම යන සත්තු නෙමෙයි මේගොල්ලෝ. මේ ගස් උඩ එහෙම ඉන්න සත්තු. මුඩි.